पदार्थ सह शक्ति कोटस दी मेन मे अब आवट परसरे देवा बेदनवा कीलाधिटम अभी बलू देवन कोटसे मुनाद में पदार्थ एवं मुनाद में शक्ति कीला पलवन वीडियो पेहदल के कार्यट अभी अभी आवट परसरे देवा प्रधान वाशे कोटस दुलवा पदार्थ सह शक्ति कीला इतकोट अभी कलीपाड़े दिखने गता पदार्थ कील की आने मुनाद कीला अभी पुते पदार्थ कील हदवा स्कंद्रक सहित सह अवकाश इडक अखर गेवल पदार्थ कीला हदवा मुखद स्कंद्रक सहित अवकाश इडक अतिर गेवल पदार्थ कीला अपावट अति देवल तवत्तपी आकार बेदुवा शक्ति एहना शक्ति अत देखुवा स्कंद्यक रहित अवकाश इडक अत्कर नुगन्ना देवल शक्ति हदिन्नो मुकद्द स्कंद्यक रहित अवकाश इडक अत्कर नुगन्ना देवल शक्ति हदिन्नो मेन मे आकार तमायापि पलवेनी वीडियो वेदी अप परिसरे आवटति देवा कोटस देखकट वेंकरे नंदियापुते मेन मे रूप सटहन दिया हुंत्र बलन इतने तीनवा पैनक सह पोत की हिप्या मुए किन्न सह इसकोल गोट नगीला ये तो मे हेमद्याक मापी पदार्थ गानेट आयातन किला कथा कर मुकद पदार्थ गानेट आयातन येम की पदार्थ सत गुणांग मुनाद स्कंद्याक सहित अवकाश इडाक गाने मेन मे मम्मी दीन पैन पोत मुआ सह इसकोले पास गोड नगील मे हमेका हजरा तीन पदार्थ वाली मे आला स्कंदेन एवगेम तम मे आला अवकाश इडकुपी मैं मेवट अपीन विशेष पदार्थ कीला हरि टेबल अंडमल मुकदमे इर एलियर मे अपीटेन शब्द मे मुखद अपीट दिन शीतल सह अपने रासने मेवापी हंधुन्ने मुना कील वाला मत के मम्मी मुना कील अभी मेवा हंधुन्ने इलिए शब्द शीतल हो रासने मेवापीट दिन देवल अपे आवट परसरे अभी इनकोट अपीट दिन देवल मेवट स्कंदेन नेह मेवा अवकाश इडगन्ना स्कंदयाक रहित सह अवकाश इडक नोगन्ना देवल अभी विशेष नाम की हेदी नो मुखदे शक्ति नेहना जंगवाट पेहदली अति तव दुरटा मुखदि पदार्थ सह शक्ति कियला हेदी कियला ते मम्मे अद वाले देवनी कोटसें कथा करना मेनमे पदार्थ पिलीबंदो वेडी दुरट इतपट मेनमे पदार्थ स्वभाव पवती नोते प्रधान आकार तुणकटतेट पारे पदार्थ प्रधान वशे कोटा तुणकट अपीट वेंकरलाके फलवेक तमय घन देख द्रव अंतिम तुंग वायु अब आवट परिसरे पदार्थ घन द्रव सह वायुकियन अवस्था तुनेम पवतीनवा दंग बलमु एकिनेकट मुनाद मे घन द्रव सह वायुकियन कियाने सह मेन मे पदार्थ स्वभाव पवतीन आकार तुनगन तव वेडुरट तपि अद पाठमेदीन गमु अभी फलमुद पदार्थे फलवेनी स्वभाव घन अवस्था घन पदार्थ वाल लक्षण मन वगेद कीला मेन मेतन रूप सटहन तुना दील तीन फलवेनी के तीन गडोल कटिया देवनी के तीन आलगुड काशकरण मुखद क्रिकेट पिता तुम्हें तीन गाल कटिया मेन मे देवल दीह बलन कोट
वालट पेनवा सह वालट हट पेहदली मेन मेवट हेडयाक निश्चित हेडयाकने हेम गडोर कटियाको मेन मे विधेम हेम क्रिकेट पिताको मेवागे गडोर गल कटियाक गल कट हेमेकाको टिकाक मेवागे एक मुकद घन पदार्थ वरट තියෙනවා නිශ්චිත හැඩයක්. ඒ කියන්නේ අපි ඒකට හැඩයට ඉංග්‍රීසියෙන් කියනවා shape කියලා. එහෙනම් ඝන පදාර්ථවල තියෙන පළවෙනිම ලක්ෂණය තමයි ඝන පදාර්ථවලට නිශ්චිත හැඩයක් තියෙනවා. අනිත් එක තමයි ඝන පදාර්ථවලට නිශ්චිත පරිමාවක් තියෙනවා. ඒ කියන්නේ ඝන පදාර්ථ සතුව තියෙන අනිත් ලක්ෂණය මොකද්ද? නිශ්චිත පරිමාවක්. අපි පරිමාවට ඉංග්‍රීසියෙන් volume එකක් කියලා मगेते मुखदन पदार्थ लक्षण घन पदार्थ निश्चित हेडयाक्तमी घन पदार्थ निश्चित परमाक्तना मेन मेदे तम इतने घन पदार्थ प्रधानतम लक्षण ऐना अभी पदार्थ घन पदार्थ व्यंकर पावीचिक लक्षण देखा मेन मेदेक පළවෙනි එක තමයි නිශ්චිත හැඩයක් තිබීම සහ නිශ්චිත පරිමාවක් තිබීම. එහෙනම් අපි නිශ්චිත හැඩයක් සහ නිශ්චිත පරිමාවක් ඇති පදාර්ථ අපි විශේෂ නම්කින් හඳුන්වනවා මොකක් කියලාද? ඝන පදාර්ථ කියලා. හොඳයි. අපි දැන් බලමු පදාර්ථ වන දෙවන ලක්ෂණය ද්‍රව පදාර්ථ. නැත්තම් ද්‍රව අවස්ථාවේ පවතින පදාර්ථවල විශේෂ ලක්ෂණ මොනවාද කියලා. මෙන්න මේකෙදි ඔයාලට තියෙනවා ක්‍රියාකාරකමක් කරන්න දීපුතේ මේ ක්‍රියාකාරකම හරි ලේසි මෙන්න මේ ක්‍රියාකාරකමින් අපි බලාපොරොත්තු වෙන්නේ ද්‍රවයක ලක්ෂණ හොයා බැලීම එහෙනම් ද්‍රවයක සතු ලක්ෂණ මොනවාද කියලා තමයි අපි මෙන්න මේ ක්‍රියාකාරකම දෙක තුනේ කරන්න යන්නේ මෙන්න මේකට ඔයාලට අවශ්‍ය වෙනවා මිනුම් සරාවක් සායම් යොදා වන්න ගන්න ලද ජලය සහ විවිධ හැඩගැන්නු බඳුන් තුනක්. ඒ කියන්නේ එකිනෙකට වෙනස් හැඩයන්ගෙන් යුක්ත බඳුන් තුනක් වාරට අවශ්‍ය. හැබැයි මේවා විනිවිද පේන්න ඕනේ. එතකොට අපි දාන වතුර එක අපිට හොඳට පේන්න ඕනේ. ඒක තමයි විනිවිද පේනවා කියලා කියන්නේ. ඊට පස්සේ අපි දැන් කරන්නේ මිනුම් සරාවකින් අපි මැන ගන්නවා වතුර. අපි දැන් මෙතන ක්‍රියාකාරකම වෙනම් කියලා තියෙන මිලිලීටර් 25ක ජල ප්‍රමාණයක් අරගෙන අපි ඒවා අර අපි කියවනේ මම මුලින් හැඩයන් තුනකින් යුක්ත බඳුන් තුනක් ගන්න ඕනි කියලා. මෙන්න මේ බඳුන් තුනට දානවා. සමානව මිලිමීටර් 25 ගානේ මිලිලීටර් 25 ගානේ මෙන්න මේ බඳුන් තුනට දානවා. දාලා අපි මේක නිරීක්ෂණය කරනවා. එතකොට දැන් ඔයාලට මෙන්න මේ ක්‍රියාකාරකම දෙක තුන කරනකොට ඔයාලට පේනවා ඇති අපි මේවා දැම්මේ බඳුන් තුනටම සමාන जल परीमा जल परीमा दू जल परीमे हेडय अभी यदू जल परीमे हेडय ए जल अडंग बाजने हेडय करना हेडयांगे युक्त बाजने वर्ट अभी जल दस ए जल गण मुखद ए आगे बाजने हेडय मैं एक तमाय एक द्रव्य के तीन एक अवस्था की दिन अभी साल करना मुकद्द मैं आठ निश्चित है डे आपने एक याने गाना पदार्थ वगैरह ने में दुवे पुते द्रव पदार्थ वर्ट निश्चित है डे आपने या अडंगु बाजने है डे गानो लेना द्रव पदार्थ वर विशेष लक्षण एक तमाय मैंने में द्रव पदार्थ वर्ट विशेष उ හැඩයක් නැහැ මෙයා ඒ ද්‍රව්‍ය අඩංගු භාජනයේ හැඩය ගන්නවා. ඒ වගේම තමයි අනිත් එක තමයි පුතේ මෙයාලට පරිමාවක් තියෙනවා. නිශ්චිත පරිමාවක් තියෙනවා. දැන් අපි මේ ගත්ත වීදුරු තුනට දැම්මේ මොනවාද කොච්චර පරිමාවද? ජල මිලිලීටර් 25 ගන්න. එහෙනම් යාට සමාන පරිමාව තුනකින් තමයි අපි මේ පරීක්ෂණය කරන්න ජල බඳුන් තුනට දැම්මේ. එහෙනම් මෙයාට निश्चित परिमावक तीनों है बे निश्चित हैड्याक तीनों अदर नह मैं आ ए द्रव्य अडंगु बाजने हैड्या गन्ना ऐहना मैंने मैं द्रव पदार्थ और लक्षण देखा कभी कथा करा पहलवे नहीं है कथा माय मैं द्रव पदार्थ वर्ट निश्चित परिमावक तीनों ये वाक्य में तमाय
මෙන්න මේ ද්‍රව පදාර්ථ වලට නිශ්චිත හැඩයක් නැහැ. එයා අඩංගු භාජනයේ හැඩය ගන්නවා. එතකොට මෙන්න මෙතන ඔයාලට 2 4 රූපේ ද්‍රව පදාර්ථ කිහිපයක් සඳහා උදාහරණ දීලා තියෙනවා. ද්‍රව ජලය, පෙට්‍රල්, දියර කිරි, පොල් තෙල් සහ රසදිය. එතකොට මෙන්න මේ රසදිය කියන එක ඔයාලා විශේෂයෙන් මතක තියාගන්න ඕනි. මෙන්න මේ රසදිය ද්‍රවයක්. එහෙනම් ද්‍රව අවස්ථාවේ පවතින පදාර්ථ මොනවාද අපි මගෙත් එක කියමු. ජලය, කිරි සහ පොල් තෙල්. ඊට අමතරව තව ගන්න පුළුවන් පෙට්‍රල්, විනාකිරි, පොල් තෙල්, දියර කිරි. මෙන්න මේ වගේ දියරමය ද්‍රව්‍ය අපි කියන ද්‍රව අවස්ථාවේ පවතින ඕනෑම දෙයක් අපි ද්‍රව පදාර්ථයක් කියලා අපි හඳුන්වනවා. හොඳයි. දැන් අපි කතා කරන්න යන්නේ වායු පදාර්ථවල ලක්ෂණ. මෙන්න මේ වායු පදාර්ථවල ලක්ෂණ ගැන කතා කරද්දී දුවේ පුතේ අපිට කතා කරන්න ඕනි ප්‍රධානම වශයෙන් එක දෙයක් තියෙනවා. මෙන්න මේ වාතය අවකාශයේ ඉඩක් ගන්නවද නැද්ද? එහෙමද නැත්නම් වාතය ඉඩක් ගන්නවද නැද්ද කියලා අපි ක්‍රියාකාරකමකින් කරන්න තමයි දැන් යන්නේ. අපි ඒක ඔයාලගේ පොතේ තියෙන ක්‍රියාකාරකම 2 4න් අපි වාතය ඉඩක් ගන්නවාද කියලා බලන්න සරල පරීක්ෂණයක් කරන්න තමයි දැන් යන්නේ. මේක ගොඩාක් සරල පරීක්ෂණයක්. මේකට ඔයාලට අවශ්‍ය වෙනවා බෝතලයක් සහ ජල බඳුනක්. මෙන්න මේක අපි ඉස්සෙල්ලාම කරන්නේ පුතේ මෙන්න මේ 2 9 A කියන රූපේ පරිදි අපි අපේ බෝතලය කට පහලට හිටින විදිහට බෝතලය හිමීට ජල බඳුනට ගිල්ලනවා. ජල බඳුනට ගිල්ලුවට පස්සේ ඔයාලට පේනවා ජලය බඳුන කට ඇරපු බෝතලේ ඇතුළට යන්නේ නැහැ. ඊට පස්සේ අපි ටික වෙලාවකින් 2 9 B කියන රූපේ ආකාරයට අපි වතුර ඇතුළට ගෙනිච්ච බෝතලේ පොඩ්ඩක් ඇල කරනවා. ඇල කරාට පස්සේ පුතේ ඔයාලට පැහැදිලිව පේනවා මෙන්න මේ 2 9 B රූපේ වගේම ඔයාලට බෝතලේ කටෙන් වතුර බුබුලු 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 එළියට යනවා. ඒත් එක්කම අර ජල බඳුනේ තිබ්බ ජලය අර බෝතලේ ඇතුළට ගමන් කරනවා. එතකොට ඒක තමයි මෙන්න මේ 2 9 B කියන රූපයෙන් පෙන්වන්නේ. පළවෙනි අවස්ථාවේදී බඳුන තුළට ජලය ඇතුළු වෙන්නේ නැහැ. බෝතලේ තුළට ජලය ඇතුළු වෙන්නේ නැහැ. අපි ඒක චුට්ටක් ඇල කරාට පස්සේ බුබුලු බුබුලු ගිහිල්ලා බඳුනේ තියෙන ජලය බෝතලේ ඇතුළට ගමන් කරන. එතකොට මෙන්න මේ බුබුලු විදිහට පිට වෙන්නේ පුතේ මෙන්න මේ බෝතලේ ඇතුළ තිබ්බ වාතය. එහෙනම් අපිට මේකෙන් හොඳට පැහැදිලි වෙනවා බුබුලු වශයෙන් බෝතල ඇතුළේ තිබ්බ වාතය එළියට ගිහිල්ලා බෝතලේ ඇතුළට වතුර පිරුණා. එහෙනම් ඇයි කලින් වතුර පිරුණේ නැත්තේ? කලින් 2 9 A රූපේ විදිහට වතුර පිරුණේ නැත්තේ ඒකට හේතුව තමයි මෙන්න මේ බෝතලේ ඇතුළේ වාතය හිර වෙලා තිබ්බා. එතන ඒක ඇතුළේ වාතය තියෙන නිසා තමයි ජලයට යන්න බැරි වුණේ මේ බෝතලේ ඇතුළට. අපි බෝතලේ ඇල කරාම මොකද වෙන්නේ? මේ බෝතලේ ඇතුළේ තිබ්බ වායුව බුබුලු විදිහට පිට වෙලා ගිහිල්ලා ඇතුළේ හිස් වුණා. වාතය අයින් වුණා. වාතය අයින් වෙච්ච නිසා අර ජල බඳුනේ තියෙන ජලය අර බෝතලේ ඇතුළට අරගෙන ගියා. එහෙනම් මෙන්න මේ ක්‍රියාකාරකමේදී අපිට පේන දෙයක් තමයි වාතය ඉඩක් ගන්නවා කියන එක. වාතය අවකාශයේ ඉඩක් ගන්නවා කියන එක. එහෙනම් වායු පදාර්ථවල එක් ලක්ෂණයක් තමයි මොකක්ද? අවකාශයේ ඉඩක් ගැනීම. හොඳයි. අපි දැන් බලමු මෙන්න මේ දෙවන ක්‍රියාකාරකම. ක්‍රියාකාරකම 2 පස්වෙනි ක්‍රියාකාරකමෙන් අපි මෙන්න මේ වාතයේ තියෙන ඊළඟ ලක්ෂණය මොකද්ද කියලා බලන්න තමයි යන්නේ. වායුවට නිශ්චිත පරිමාවක් තිබේදයි බැලීම. මෙන්න මේ ක්‍රියාකාරකමත් හරිම ලේසි ක්‍රියාකාරකමක් පුතේ. මෙන්න මේ ක්‍රියාකාරකමේ කරන්නේ මොකක්ද කියලා ඔයාලට රූප සටහනක් විදිහට මෙන්න මේ 2 10 රූපේ හොඳට පැහැදිලි. දැන් අපි බලමු කොහොමද මේ ක්‍රියාකාරකම කරන්නේ කියලා. මෙන්න මේකට ඔයාලට අවශ්‍ය වෙනවා වායු සරා දෙකක්. ඒ කියන්නේ වායු සරාවක් කියලා අපි හඳුන්වනවා පුතේ. ඒක හරියට වීදුරු නලයක් වගේ. වීදුරු නලයක් වගේ විද්‍යාගාරයේදී අපි ඉස්කෝලේදී බලමු මොකද්ද මේ වායු සරාවක් කියන්නේ කියලා. මෙන්න මේ වගේ වායු සරා දෙකක් ඔයාලට අවශ්‍ය වෙනවා. ඒ වගේම
හඳුන් කූරක් සහ කාඩ්බෝඩ් කැබැල්ලක් මේකට අවශ්‍යයි. ඉස්සෙල්ලාම අපි කරන්නේ හඳුන් කූර දැල්වලා අපි යටිකුරු කරන ලද වායු සරාවට ඊදුම ඇතුළු කරනවා. මෙන්න මේ රූපේ තියෙන ආකාරයට වායු සරාව යටිකුරු කරලා ඒක ඇතුළට අපි හඳුන් කූර දුම ඇතුළු කරනවා. ඊට පස්සේ අපි තවත් වායු සරාවක් අරගෙන මොකද කරන්නේ? මෙන්න මේ දෙක 10 රූපේ ආකාරයට යටිකුරු වායු සරාවට සෙට් කරනවා තවත් වායු සරාවක් ගෙනල්ලා. ඊට පස්සේ මෙන්න මෙහෙම කරාට පස්සේ නිරීක්ෂණ මොනවා වෙයිද? ඔයාලට ටික වෙලාවකින් බලාගෙන බලනකොට පේනවා පුතේ පළමු වායු සරාවේ ඇති හඳුන් කූරු දුම අනෙක් වායු සරාව තුළට පැතිරිලා ගිහින් තියෙන ආකාරය හරියට මේ 2 10 රූපේ වගේ. එහෙනම් අපිට කියන්න පුළුවන් මොකක්ද? වායුවට නිශ්චිත පරිමාවක් නොමැති බවත් සහ අඩංගු බඳුන පුරා මෙන්න මේ වාතය පැතිරෙන බවත්. මොකද්ද මේ? එහෙනම් වාතයට නිශ්චිත පරිමාවක් තියෙනවද? නැහැ. එයා අඩංගු භාජනයේ පුරාම පැතිරෙන. එන්න ඒක නිසා තමයි පුතේ පළවෙනි වායු සරාව ඇතුළට දුම දාලා ඒක දෙවෙනි වායු සරාවක් තියලා අර කටටම සෙට් කරාට පස්සේ අර දුම දෙවෙනි වායු සරාවටත් මෙන්න මේ දෙක 10 රූපේ ආකාරයෙන්ම පැතිරිලා තියෙන්නේ. එහෙනම් අපිට මේ ආකාරයෙන් කියන්න පුළුවන් මොකක්ද? එහෙනම් වාතයේ සතු සුවිශේෂී ගුණ, එහෙම නැත්නම් වායු අවස්ථාවේ පවතින පදාර්ථවල සුවිශේෂ ගුණයක් විදියට පළවෙනි එක හඳුන්වන්න පුළුවන්. වාතය අවකාශයේ ඉඩක් ගන්නවා. ඒ වගේම තමයි වාතයට නිශ්චිත පරිමාවක් නැහැ කියලා. එහෙනම් පුතේ මොනවද මේ වායු පදාර්ථවල ලක්ෂණ? පළවෙනි එක තමයි මෙයාට නිශ්චිත හැඩයක් නැහැ. නිශ්චිත හැඩයක් නැති නිසා තමයි අර වායු සරාව ඇතුලේ ඒ සම්පූර්ණයෙන්ම මෙයා දුම පැතිරිලා ගියාට හැඩයක් නැහැ. ඒ වගේම තමයි මෙයාට පරිමාවකුත් නැහැ. මෙයා අඩංගු භාජනයේ හැඩය ගන්නවා. ඒ වගේම තමයි පරිමාවකුත් මෙයාට හරියටම නැහැ. එහෙනම් මෙන්න මේ වායු අවස්ථාවේ පවතින පදාර්ථ සඳහා නිදසුන් කීපයක් වලට දීලා තියෙනවා. අපාවට ඇති වාතය, ඔක්සිජන් වායුව, කාබන් ඩයොක්සයිඩ් වායුව සහ ජල වාෂ්ප. මෙන්න මේ හැම දෙයක්ම අපි වායු පදාර්ථ කියලා හඳුන්වනවා. එතකොට මෙන්න මේ රූප සටහන බලන්න 2 11 මේකේ තියෙන්නේ මොකද්ද? බැලුනේ අඩංගු වායුව. එතකොට මෙන්න මේ බැලුන්ය උඩ යවන්න අපි පාවිච්චි කරන්නේ වායුව. ඒ වගේම තමයි මෙන්න මේ ටැංකිය ඇතුලේ තියෙන්නේ වායුවක්, ඔක්සිජන් වායුව. අපි මේ වායුව මෙන්න මේ ටැංකිය ඇතුලේ ගවඩා කරලා තියෙනවා. ඒ වගේම බැලුන් එකේ ඇතුලෙත් අපි වායුව තැම්පත් කරලා ගවඩා කරලා තියෙනවා. එහෙනම් මොකක්ද මේකෙන් අපිට පැහැදිලි වෙන්නේ? වායු පදාර්ථ වලට නිශ්චිත හැඩයකුත් නැහැ. ඒ වගේම තමයි නිශ්චිත පරිමාවකුත් නැහැ. එහෙනම් අපි ඉගෙන ගත්ත මොනවාද? ඝන, ද්‍රව සහ වායු කියන ප්‍රධානතම පදාර්ථයේ අවස්ථා තුනේදී එයාලගේ ලක්ෂණ. මම මෙතන පොඩි වගුවක් දාලා තියෙනවා. අපි අර ක්‍රියාකාරකම් ඔක්කොගෙම කරපු දේවල් සාරාංශගත කරලා. ඝන, ද්‍රව සහ වායු අවස්ථාවේ පවතින පදාර්ථවල ලක්ෂණ බලමු. පදාර්ථය ඝන පදාර්ථය. හැඩයක් මෙයාට තියෙනවා. ඝන අවස්ථාවේදී නිශ්චිත හැඩයක් තියෙනවා. නිශ්චිත පරිමාවකුත් තියෙනවා. ද්‍රව අවස්ථාවේදී මොකද වෙන්නේ? මෙයාට නිශ්චිත හැඩයක් නැහැ. ඒ වගේම හැබැයි මෙයාට නිශ්චිත පරිමාවක් නම් තියෙනවා. එහෙනම් ඝන අවස්ථාවේ නිශ්චිත හැඩයකුත් තිබ්බා, නිශ්චිත පරිමාවකුත් තිබ්බා. හැබැයි මෙයා ද්‍රව අවස්ථාවට එනකොට මෙයාට නිශ්චිත හැඩයක් නැහැ. හැබැයි මෙයාට පරිමාවක් තියෙනවා. එහෙනම් වායු අවස්ථාවට එනකොට මොකද වෙලා තියෙන්නේ? මෙයාට නිශ්චිත හැඩයකුත් නැහැ, නිශ්චිත පරිමාවකුත් නැහැ. එහෙනම් ඔයාලා මෙන්න මේ වගු හොඳට කල්පනා කරලා මතක තියාගන්න ඕනි. පදාර්ථයේ එක එක අවස්ථාවන් වලදී මෙයාලා පෙන්වන සුවිශේෂී ගුණ. ඝන අවස්ථාවේදී නිශ්චිත හැඩයක් සහ නිශ්චිත පරිමාවක් ඇත. ද්‍රව අවස්ථාවේදී නිශ්චිත හැඩයක් නැති නමුත් නිශ්චිත පරිමාවක් ඇත. එහෙනම් වායු අවස්ථාවේදී මොකද්ද? නිශ්චිත හැඩයක් හෝ නිශ්චිත පරිමාවක් නැත.
මෙන්න මේව තමයි පදාර්ථයේ අවස්ථාවන්ගේ විශේෂ ලක්ෂණ. දැන් පුතේ ඔයාලට තියෙනවා පොඩි පැවරුමක් gederedi කරගෙන එන්න. පැවරුම 2 4. මුළුතැන්ගේ තුල දැකිය හැකි ද්‍රව්‍ය ඝන ද්‍රව සහ වායු ලෙස වර්ග කර වගුවක් සාදන්න. අපේ මුළුතැන්ගේ තියෙන ද්‍රව්‍ය අපි අරගෙන ලයිස්තුගත කරලා මෙන්න මේ අපි ලයිස්තුගත කරපු ද්‍රව්‍ය ඝන අවස්ථාවේද ද්‍රව අවස්ථාවේද වායු අවස්ථාවේද තියෙන්නේ කියලා වගුවකින් ලියන්නලු. මෙන්න මේක ඔයාලගේ gedara වැඩක් විදියට ඔයාලා කරන්න ඕනි පැවරුම 2 4. හොඳයි පුතේ. එහෙනම් අපි ඊළඟට කතා කරමු මෙන්න මේ ඝන පදාර්ථවල තියෙන විශේෂ ලක්ෂණ ගැන. මෙන්න මේ පදාර්ථ අවස්ථාවන් වලදී පුතේ පළවෙනිම අවස්ථාව අපි කතා කරා ඝන අවස්ථාව නැත්නම් ඝන පදාර්ථ අවස්ථාව. මෙන්න මේ ඝන පදාර්ථවල විශේෂ ලක්ෂණ කිහිපයක් තියෙනවා. අපි ඒ ගැන තමයි දැන් කතා කරන්න යන්නේ. බලමු මේ ලක්ෂණ මොනවාද කියලා එකින් එක හඳුනා ගන්න බලමු. මොනවාද මේ ඝන පදාර්ථ සතු විශේෂී ලක්ෂණ කියලා. පළවෙනි එක දැඩි බව. දැඩි බව එහෙනම් මේ ඝන ද්‍රව්‍ය වල තියෙන පළවෙනිම ගුණය තමයි භෞතික ගුණය තමයි දැඩි බව. මොකද්ද මේ දැඩි බව කියලා හඳුන්වන්නේ? සීරීමකට, ගෙවී යාමකට හා කැපී යාමකට එරෙහිව ද්‍රව්‍යයක් සතු ප්‍රතිරෝධය එහි දැඩි බව ලෙස හඳුන්වයි. කියන්නේ මොකද්ද මේ? අපි සීරීමකට හෝ ගෙවී යාමකට හෝ කැපීමට එරෙහිව ද්‍රව්‍යයක් තුළ ඇති ප්‍රතිරෝධය. අපි කියන්නේ හයියයි කියලා. අන්න ඒක තමයි මේ දැඩි බව කියලා අපි හඳුන්වන්නේ. එහෙනම් දැඩි බව සඳහා උදාහරණ මොනවාද? දියමන්ති, යකඩ, දැඩි බව ඉහළ ඝන ද්‍රව්‍ය මොනවාද? දැඩි බව ඉහළ ඝන ද්‍රව්‍ය කියන්න බලන්න මොනවාද ඔයාලා දන්න දැඩි බව ඉහළ ඝන ද්‍රව්‍ය කියලා? දර කෝට්ටක් නැත්තම් කොටයක්. දර කෝට්ට නෙමේ, දර කොටයක් ගන්න. ඒක ගොඩක් ශක්තිමත්. මෙන්න මේ ශක්තිමත් ලෝහ වලින් හදලා තියෙන දේවල් අපි කියනවා. මොකද්ද? මෙන්න මෙයාට දැඩි බවකින් යුක්තයි. එහෙනම් පළවෙනි භෞතික ගුණය තමයි ඝන ද්‍රව්‍ය වල දැඩි බව. එහෙනම් අපි යමු දෙවෙනි එකට. ආහන්‍යතාවය. ආහන්‍යතාවය මොකද්ද මේ ආහන්‍යතාවය කියලා කියන්නේ? මිටියක් වැනි දැඩි උපකරණයකින් තැළූ විට කුඩු බවට පත් නොවි තැලිය හැකිවීම මින් අදහස් කරයි. ඒ කියන්නේ මොකද්ද? අපි මිටියක් අරගෙන යම්කිසි ඝන ද්‍රව්‍යයකට ගැහුවට පස්සේ මෙන්න මේ ඝන ද්‍රව්‍ය කැඩිලා යන්නේ නැහැ. හැබැයි මෙයා තැලෙනවා. අන්න ඒ ගුණයට අපි කියනවා විද්‍යාවේ විශේෂ නමක් ආහන්‍යතාවය. මොකද්ද ආහන්‍යතාවය? ගොඩක් වෙලාවට මෙන්න මේ ආහන්‍යතාවය දක්වනවා ලෝහ වර්ග, යකඩ, තඹ, මෙන්න මේ වගේ ලෝහ අපි මිටියක් අරගෙන තලද්දි කෑලි වලට වෙන් වෙන්නේ නැහැ. හැබැයි හොඳටම තැලෙනවා. මෙන්න මේකට අපි කියනවා ආහන්‍යතාවය කියලා. හරි. එහෙනම් අපි බලමු ඊළඟ ගුණාංගය. තන්‍යතාවය. මොකද්ද? ඇදීමට ලක් කළ විට නොකැඩී නොබිදී කම්බි බවට පත් කළ හැකිවීම. අපි අදිනකොට මෙයා කැඩෙන්නේ නැහැ. ඒ වගේම තමයි බිඳෙන්නෙත් නැහැ. හැබැයි මෙයා දිග කම්බි බවට පත් වෙනවා. අදිනකොට ඇදිලා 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 කම්බි බවට පත් වෙනවා. හැබැයි මෙයා කැඩෙන්නෙත් නැහැ, බිඳෙන්නෙත් නැහැ. මොනවාද උදාහරණ? මේකටත් ගොඩක් කලාවට උදාහරණ යන්නේ ලෝහ වර්ගම තමයි පුතේ. තඹ, ඇලුමිනියම්, රත්තරන් වගේ ලෝහ මෙන්න මේ තන්‍යතාවයේ උපරිමයි කියලා අපි කියනවා. ඊළඟ ගුණය ප්‍රත්‍යස්ත බව. මෙන්න මේකට නම් ඔයාලා උදාහරණ ඕන තරම් දන්නවා ඇති. රබර් පටියක් අපි තියාගෙන අදිනකොට මොකක්ද වෙන්නේ? ඇදෙනවනේ. මන්න මේකට කියනවා ඇදෙන සුළු බවට අපි කියනවා ප්‍රත්‍යස්ත බව. බලයක් යොදා ඉදීමේදී ඇදෙන සුළු වීම. ඇදෙන සුළු වීමට අපි කියනවා ප්‍රත්‍යස්ත බව. ඒක සඳහා උදාහරණ මොනවාද? රබර්, ඉලාස්ටික් පටි, රබර් බෑන්ඩ් මේ වගේ අපි කියනවා ප්‍රත්‍යස්ත ගුණයකින් යුක්තයි කියලා. පස්වෙනි
භෞතික ගුණය බංගුරතාවය මොකද මේ බංගුරතාවය කුඩා බලයක් යෙදුව විට පහසුවෙන් කැඩීමට කුඩු වීමට ලක්වීම අපි කියනවා බංගුරතාවය කියලා ඒක හරියට මොකද්ද ඔයාලා වීදුරුවක් අතේ තියාගෙන ඔයාලා එකපාරට වීදුරුව අතහැරියා වගේ ඒක පොළොවට වැටිලා කැඩිලා කුඩු වෙලා යනවා ගල් අඟුරුත් එහෙමයි අඟුරු කැටයක් අපි තියාගෙන අතේ තියාගෙන ඉඳලා අතහැරියට පස්සේ ඒක බිමට වැටෙනවම ඒ අඟුරු පොඩි පොඩි කෑලි වලට කැඩෙනවා ඒ කියන්නේ මොකද්ද පොඩි බලයක් චූටි කුඩා බලයක් දුන්නට පස්සෙත් මෙයා කැඩීමකට කුඩු වීමට ලක් වෙනවා නම් අපි කියනවා මෙන්න මේ ද්‍රව්‍යවල තියෙන ඒ ගුණාංගයට විශේෂ නමක් බංගුරතාවය කියලා. හරි. එහෙනම් දැන් අපි කතා කරමු 6 වන භෞතික ගුණය වයනය. මොකද්ද මේ වයනය කියන්නේ වචනේ නම් ඔයාලට ටිකක් කුරුමදි ඇති. යම් ද්‍රව්‍යයක් අතින් ස්පර්ශ කිරීමේදී අත්තට දැනෙන ගතිය. ඒ කියන්නේ මොකද්ද? යම් කිසි වස්තුවක් අපි පිරිමදිනකොට අපිට අල්ලනකොට අපිට දැනෙනවනේ සමහර ඒවා හරි සිනිඳුයි. සමහර ඒවා හරිම රළුයි. එහෙනම් මෙන්න මේ අත්තට දැනෙන ගතිය රළුද සුමටද කියලා අපිට අත්තට දැනෙන ගතියට අපි කියනවා වයනය කියලා. මෙන්න මේකට උදාහරණ තමයි පුතේ පුළුන්. වැලි කඩදාසි දැන් වැලි කඩදාසියකුයි පුළුන් කැලකුයි අල්ලන්න දුනොත් සිනිඳු මොකද්ද? වැලි කඩදාසියද පුළුන් කැලද? ඔයාලා දන්නවා ගොඩක් සිනිඳු පුළුන් කැල. ඒක අපි බලන්නේ කොහොමද අල්ලලා? එහෙනම් අල්ලලා බලනකොට අපිට දැනෙනවනේ යම්කිසි ගුණාංගයක්. අපි මේකට කියනවා වයනය කියලා. පැහැදිලිද? එහෙනම් ආයක පාරක් කියමු බලන්න ඝන ද්‍රව්‍ය සති භෞතික ගුණාංග දැඩි බව ආහන්‍යතාවය තන්‍යතාවය ප්‍රත්‍යස්ත බව බංගුරතාවය සහ වයනය. මෙන්න මේවා තමයි පුතේ ඝන ද්‍රව්‍ය වල භෞතික ගුණ කියලා ඔයාලට මෙන්න මේ පාඩම යටතේ ඉගෙන ගන්න තියෙන්නේ. හරි. දැන් අපි ඉගෙන ගත්ත විවිධ ඝන ද්‍රව්‍ය වල විවිධ ඝන පදාර්ථ වල සුවිශේෂී භෞතික ගුණාංග මොනවාද? තන්‍ය බව, ආතන්‍ය බව, බංගුර භාවය, වයනය, මීට අමතරව තව මොනවාද? ප්‍රත්‍යස්ත බව. මෙන්න මේ වගේ කොටස් හයක් අපි කතා කරා ඝන පදාර්ථවල ලක්ෂණ. එතකොට මෙන්න මේ ඝන පදාර්ථ අපි විවිධ අවස්ථාවන් සඳහා යොදා ගන්නවා. මෙන්න මේ රූප සටහන බලන්න. 2 12 රූප සටහන. නිවසක් ඉදිකිරීමට යොදා ගන්නා විවිධ ද්‍රව්‍ය මොනවාද? වහල සඳහා උළු, ජනෙල් දොරවල් සඳහා ලී පාවිච්චි කරනවා, බිත්ති සාදන්න ගඩොල් පාවිච්චි කරනවා, බිත්ති බඳින්න සිමෙන්ති, පොළවට ටයි, වීදුරු, මෙන්න මේ වගේ වැහි පීලි, මෙන්න මේ වගේ අපි ඝන පදාර්ථ ගොඩාක් පාවිච්චි කරනවා අපි අපේ එදිනදා ජීවිතයේ වැඩ කටයුතු සඳහා සහ එදිනදා ජීවිතයේදී එක එක දේවල් නිර්මාණය කරන්න, එහෙම නැත්නම් නිෂ්පාදනය කරන්න. එතකොට මෙන්න මේ ඝන පදාර්ථ අපිට වැදගත් වෙන්නේ ඇයි කියලා දැන් ඔයාලට පැහැදිලි නේද? එදිනදා ජීවිතයේදී අපි ගොඩක් දේවල් නිෂ්පාදනය කරන්න ඝන පදාර්ථ යොදා ගන්නවා. එහෙනම් තවෙ පුතේ මම දැන් ඔයාලට කලින් කතා කරපු විදිහටම ඝන පදාර්ථවල එක එක භෞතික ගුණ තියෙනවා. මෙන්න මේ ඝන පදාර්ථවල තියෙන භෞතික ගුණ නිසාම තමයි අපි මෙන්න මේ ඝන පදාර්ථ යොදා ගන්න එදිනදා ජීවිතයේ වැඩ කටයුතු සිද්ධ කරගෙන යන්නේ. එහෙනම් මෙන්න මේ ඝන පදාර්ථවල භෞතික ගුණ නිසා තමයි, ඒක හොඳට මතක තියාගන්න ඕනලා, ඝන පදාර්ථවල සතු භෞතික ගුණ නිසා තමයි අපි එදිනදා ජීවිතයේදී මෙන්න මේ ඝන පදාර්ථ ප්‍රයෝජනයට සහ පාවිච්චියට ගන්න. හොඳයි. දැන් බලමු අපි මේ දෙවෙනි පාඩම අපවට ඇති දේ කියන පාඩමේ කතා කරපු දේවල් වල සාරාංශය. අපි මෙන්න මේ පාඩමේ ඉගෙන ගත්තා අපියවට පරිසරයේ විවිධ අංග වලින් සමන්විතයි කියලා. ඊට වගේම තමයි අපි ඉගෙන ගත්තා පරිසරයේ අන්තර්ගත දෑ පදාර්ථ සහ ශක්තියින් ලෙස බෙදා වෙන් කරන්න පුළුවන් කියලා. එන්න ඒ අතරින් අපි ස්කන්ධයක් ඇති අවකාශයේ ඉඩක් ගන්නා දේවල් පදාර්ථ කියලා හැඳින්නුවා. ඒ වගේම තමයි පදාර්ථ ඝන ද්‍රව සහ වායු වශයෙන් අවස්ථා තුනකටත් අපි වෙන් කරා නේද? ඒ වගේම තමයි මෙන්න මේ ඝන පදාර්ථවලට
නිශ්චිත හැඩයක් සහ නිශ්චිත පරිමාවක් තියෙනවා කියලා අපි ඉගෙන ගත්තා. ද්‍රව පදාර්ථ වලට නිශ්චිත හැඩයක් නැහැ. නමුත් මෙයාට නිශ්චිත පරිමාවක් තියෙනවා කියලා අපි ඉගෙන ගත්තා. ඒ වගේම තමයි පුතේ වායුව සඳහා පදාර්ථයේ නිශ්චිත හැඩයක් සහ පරිමාවක් නැහැ කියලා අපි මේ පාඩමේදී ඉගෙන ගත්තා. අවසාන වශයෙන් ඝන ද්‍රව්‍ය වල ඇති විවිධ ගුණ එදිනදා ජීවිතයේදී අපි විවිධ කාර්යයන් සඳහා ප්‍රයෝජන වලට ගන්නවා කියලා අපි ඉගෙන ගත්තා. එහෙනම් පුතේ ඔයාලගේ 6 වෙනි ශ්‍රේණියේ දෙවන එකකේ වෙන අප අවට ඇති දෙය කියන පාඩම මින් අවසන් කරනවා. ඔයාලා ඔයාලගේ පෙළ පොතේ තියෙන අභ්‍යාසය කරන්න තනියම දැන් ඔයාලට හොඳ දැනුමක් තියෙනවා මෙන්න මේ පාඩම පිළිබඳව. එහෙනම් අපි 3 වෙනි පාඩමෙන් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.